සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔන්න අලුත්ම කියන්නේ දැන් කට්ටියට ඇවිල්ලා තියෙන AdSense එකේ ලියුම එන්නේ නෑනේ දැන් කට්ටියට ගොඩාක් කට්ටියට ඒ 2026 ඇවිල්ලා නෑ. ඇවිල්ලා නැතුණාට දැන් එක ඔප්ෂන් එකක් තියෙනවා. පළවෙනි එකත් පින් එක ඉල්ලනවා. සති 3කින් පස්සේ ඒක ආයේ මේ අපිට ආයේ ඉල්ලන්න පුළුවන් පින් එකක්. දෙවෙනි පාරත් ඉල්ලනවා, තුන්වෙනි පාරත් ඉල්ලනවා. ඊට පස්සේ හතරවෙනි පාරත් ඉල්ලලා ඉවරලා සති 3කින් පස්සේ ඔයාලට පුළුවන් ගිහිල්ලා එක්ක හෙල්ප් එකෙන් හරි ගිහිල්ලා එක්ක ඔයාලගේ තියෙන Google Address account එකට ගිහිල්ලා ඔයාලගේ තියෙනවා ඒකට මේ අපේ අයිඩෙන්ටිටි හරි එක්ක ගෙදර වතුර බිලක් හරි මොකක් හරි මේවා කරලා මේ ඇඩ් කරගන්න පුළුවන්. ඒ ඔප්ෂන් එකක් දැන් දීලා තියෙනවා. ඒක නිසා කාටවත් රැවටෙන්න එපා. කවුරුත් ඇකවුන්ට් ඉල්ලුවාට ආ මං මේ හදලා දෙනවා මොකුත් ඒවා මොකුත් ඕනේ නෑ. ඔයාලට පුළුවන් දැන් ඒක හදාගන්න. ඒක හදන විදිය මං වීඩියෝ එකක් ගේන්නම්, අනිවාර්යෙන්ම ගේනවා. මේ ඒක ලේසි. මට මගේ චැනල් එකක් තියෙනවා. මගේ චැනල් එකේ ඒක දාන්න පුළුවන් මේ එන අගෝස්තු 31 මං ඒක අනිවාර්යෙන් ස්ක්‍රීන් රෙකෝඩ් එකක් දාලා දාන්නම්. කට්ටියට බය වෙන්න එපා. කිසිම දෙයකට බය වෙන්න එපා. කවුරුවත් ඉල්ලුවාට ඇකවුන්ට් දෙන්න යන්න එපා. මම හදලා දෙන්නම්. මෙච්චර ගාණක් යනවා. මැනේජර් දෙන්න මේකෙන් මෙහෙම මෙහෙම කියලා ඉල්ලනවා. කාටවත් රැවටෙන්න එපා. රැවටෙන්නේ නැතුව තමන්ටම පුළුවන් Google account එක වෙරිෆයි කර මේව කරගන්න. හොඳ ඒ කියන්නේ ඇඩ්‍රස් ඇකවුන්ට් එක වෙරිෆයි කරන්න පුළුවන්. ඊට පස්සේ බැංක් ඇකවුන්ට් එක දාන්න තියෙන කිසි දෙයකට බය වෙන්න එපා. අනිවාර්යෙන් වැඩේ කරන්න පුළුවන්. ලස්සනට ගේම ගහන්න පුළුවන්. කවුරුවත් ඉල්ලුවාට මොකක්වත් ඕනේ ඒ ඔප්ෂන් එකෙන් අනිවාර්යෙන් ඒක කන්ෆර්ම් වෙනවා. ඒ කියන්නේ පැය 48කින් අනිවාර්යෙන්ම ඒක කන්ෆර්ම් වෙනවා. ඒක නිසා කිසි ප්‍රශ්නයක් නෑ. අනිවාර්යෙන් වෙරිෆයි කරගන්න පුළුවන්. ඒ කියන්නේ ලෙටර් එක ආවේ නෑ කියලා කිසි ප්‍රශ්නයක් නෑ. අනිත් එක ලෙටර් එක ආවත් දැන් එන කට්ටියට ඒක ඒ කියන්නේ දැන් අපි හතරවෙනි පාර ඉල්ලපු එකේ පළවෙනි ලියුම ආවා කියන්නකෝ. ඒක ගහලත් මේ පින් නම්බරේ ගහලත් දැන් වෙරිෆයි කරන්න පුළුවන්. කිසි දෙයකට බය වෙන්න දෙයක් නෑ. අනිත් එක ඇකවුන්ට් දෙක තුනක් හදන්න යන්න එපා. එක ඇකවුන්ට් එකකින් ගේම ගහගන්න. මේ ඉතින් ඒක තමයි කියන්න ආවේ. සෙට් එක ඉතින් අනිවාර්යෙන් මේ එහෙම හදාගන්න. ජය වේවා.